අඩෝ ඉෂාරයා සෑහෙන කාලෙකින්. අඩෝ ෂෙවන්. මෙච්චර කල් කොහෙද හිටියේ බං? මං මේ දවස් ටිකේ මෙහෙ හිටියේ නෑ බං. ඒක නෙමෙයි බං. කොහෙද බං යන්නේ? මං යනවා බං මේ හොස්පිටල් එකට පොඩ්ඩක් ගිහින් අම්මා හොස්පිටල් එකේ බං. අම්මා හොස්පිටල් එකේ? ඔව් බං. මාත් ටවුන් එකට පැත්තට යන්නේ. මම ගිහින් දාන්න නගා. හෙලෝ ෂා ගියා. උඹ කොහෙද ඉන්නේ? මේ ටක් ගාලා වරෙන් මගේ යාළුවෙක් බෝතලයක් ගෙනත් තියෙනවා. මේ මං උඹට ලොකේෂන් එක දානවා WhatsApp එකට. ටක් ගාලා වරෙන් බෝතලේ ගන්න. හරි ඕකේ ෂියන් හරි ඕකේ මං එන්නම් දැන් එන්නම්. ඉෂාර මට ගමනක් යන්න වෙනවා. අපි එහෙනම් පස්සේ හමු වෙමු. හරි මචං හරි. සෙවොන් හිතන්නේ නැතුව ඇති මට ඒක ඇහුණා කියලා. කමක් නෑ. ඒක ඌට වැදගත් දෙයක් වෙන්න ඇතිනේ. බයික් එකක් නැති නම් මෙහෙම ප්‍රශ්නයක්. බයික් එකක් තිබ්බනම් මටත් යාළුවෝ ඉඳී. කොහොම හරි මාත් තැනකට එන්න ඕනේ.